ටොපියක් දුන්නේ මං ඊයේ. කෙලින්ම හරිද? නිදා ගන්න අනම්මනම් කරුණම් කරන්න හදන්න එපා. කනවා තෝ කනවා මරාගෙන කනවා දැනගන්න. උනේ. කොහෙන් උන්ටත් වහ ටිකක් කන්ට දෙන්න. හාමතේ මරනවට වැඩිය මං මාව මරාගෙන කාපියව්. මොකද්ද? අද කරන්න පුළුවන් නේ මන කොච්චර පුළුවන් ද? මෙතන රවිජන් නෙවෙයි උඹ පිදුරු දෙකක් නෑ මට වහ කදුරු ඩිස් එපා මට නම ඉරුණු මගේ ඩිස් අහල වෙයි උඹ දැන් හතුරු.